මෙකැනිසම් එකක් හදනවා මේ ඒකේ පාලන බලයේ තියෙන අලස්සුෂන් විමර්ශන කොමිෂන් සභාවට ඒකෙදී මේ ඒ ඉලෙක්ට්‍රොනික සෙන්ට්‍රලයිස්ඩ් සිස්ටම් එකට මේ සියලු දෙනා තමගේ වත්කම්බරකම් ප්‍රකාශ ඉදිරිපත් කළ යුතුයි සහ ඒකෙන් රෙඩ් ෆ්ලැග්ස් දෙනවා ඔටෝමැටික් සිස්ටම් එකකින් රෙඩ් ෆ්ලැග්ස් දෙනවා අයුතු ලෙස දනුවත් වීමක් සිද්ධ වෙලා තියෙනවා නම් එකක් සංගීත ක්‍රියාවලියක් නමුත් ඒක හොඳ දෙයක් එතකොට ඒ වගේ සිස්ටම් එකක් තියෙනකොට සහ ඒකට පබ්ලික් ඇක්සස් තියෙද්දී මහජනතාවට අධීක්ෂණය කිරීමේ කාර්යය කරන්න පුළුවන් ඒ වගේ අවස්ථාවල අයිති දැනුමත් වීම හඳුනා ගන්න පුළුවන් ඒ වගේම අපි අර ඇසට් රිකවරි වගේ මට්ටමකට යන්න කලින් දූෂණය කියන එක ප්‍රිවෙන්ට් කරන්න පුළුවන් ඒ බලය ජනතාවට ඒ හරහා ලැබෙනවා ඒ නිසා මේ ඇසට් ඩික්ලරේෂන් පබ්ලික්ලි ඩිස්ක්ලෝස් කරන්න නියාමනය වෙන්නේ නියමිත එක ඇත්තටම මේ හොඳ ප්‍රවණතාවයක් විදිහට සලකන්න පුළුවන්